Punchi Ape Skole. ආයුබෝවන් පුතේ දුවේ අද අපි එකතු වෙන්නේ ඇඟිලි රූකඩ දෙබස් පාඩමත් එක්ක. ඔයාලට පුළුවන් ඔයාලගේ ගෙදරදී මෙන්න මේ වගේ ඔයාගේ අම්මත් එක්ක හරි අක්කා හරි අයියත් එක්ක හරි එකතු වෙලා මේ විදිහට ඇඟිලි රූකඩ දෙබස් පාඩම කරන්න. එහෙම නැත්නම් ඔයාලගේ අත් දෙකේ තියෙන ඇඟිලි දෙකේ මේ ඇඟිලි රූකඩ දෙක රඳවගෙන ඔයාලට පුළුවන් තනියම වුණත් මේ ඇඟිලි රූකඩ දෙබස් කරන්න. රංකුඹර ඇයි ළමයෝ මොකටද ඔය මැටි ගුලිය ගේ හදන්න මැටි ගුලියක් කොහෙද ඔය ගේ හදන්නේ උළු අස්සෙයි ගේ හදන්නේ මගේ පුටුව යට හදන්න අම්මා ඒක කඩයි නේද කඩන්න දෙන්නෑම ඔයා හරිම හොඳ ළමයෙක් අපි දැන් හොඳ යාළුවෝ හරි පුතේ දුවේ ඔයාලට අපේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් අපේ YouTube channel එකත් subscribe කරන්න. ස්තුතියි පුතේ දුවේ.